ආයුබෝවන් රසට කැම YouTube channel එකත් සමගින් ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද යාළුවනේ මම ඔයාලට කියලා දෙන්නේ chicken fried rice එකක් පිරිසිදුව කොහොමද රසට ගෙදරදීම හදාගන්නේ කියලා. ඉතින් මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය ටික මම description box එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ගන්න පුළුවන්. මුලින්ම pan එකක් රත් වෙනකොට අපි ඒකට පොල් තෙල් එකතු කරගන්න ඕනේ. ඊළඟට පොල් තෙල් ටික හොඳින් රත් වෙනකොට තලාගත්තු ඉඟුරු සුදු ලුණු එකතු කරගන්න ඕනේ. මේ වෙලාවේදී ලිපේ ගින්දර අඩු මට්ටමේ තියාගෙන මේ ටික හොඳින් ටෙම්පරාදු කරගන්න. ඊළඟට හීනට කපාගත්තු පොඩි ලුණු ටිකක් මේ විදිහට එකතු කරගන්න ඕනේ. ඊළඟට කරපිංචා එකතු කරගන්න. දැන් මේ ටික හොඳින් ටෙම්පරාදු කරගමු. විනාඩි 2-3ක් මේ විදිහට හොඳින් ටෙම්පරාදු වෙනකොට ඒකටම හීනියට කපාගත්තු කැරට් ටිකක් එකතු කරගන්න. කැරට් ටිකක් දාලා මේ වගේ ටෙම්පරාදු කරගමු. ඉතින් යාළුවනේ අපේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඊළඟට බිත්තර එකතු කරගන්නවා. මම මෙතනදී එක බිත්තරයක් තමයි ගන්නේ. ඔයාලට කැමති නම් බිත්තර දෙකක් දාන්න පුළුවන්. බිත්තර ටිකක් දාලා අපි හොඳින් මේ විදියට කලවම් කරගමු. දැන් මේ ටිකත් විනාඩි 2-3ක් අපි ටිකක් වෙලා තියාගමු. ඊළඟට යාළුවනේ මම මේකට උයාගත්තු සම්බා බත් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට බත් එක වෙනම උයලා බත් එක හොඳින් නිවුනට පස්සේ මේ විදිහට දාගන්න. එතකොට හොඳට අපේ ටෙම්පරාදුව බත් එකට ඒ රස හොඳට අල්ල ගන්නවා. ඉතින් උණුවෙන්ම දාන්න යන්න එපා. බත් හොඳින් නිවුනට පස්සේ දාන්න. බත් එක උනත් ඔයාලා හදද්දී කියන්න ඕනේ බත් එකට ලුණු දාන්න අවශ්‍ය ප්‍රමාණයට, ඒ වගේම පොල් තෙල් මේස හැන්දක වගේ ප්‍රමාණයක් දාන්න. එතකොට අර බත් එකේ ඇටවල ඇලෙන ගතිය එහෙම නැති වෙනවා. මේ විදිහට බත් ටිකක් දාගමු. බත් දැම්මට පස්සේ ලිපේ ගින්දර ටිකක් වැඩි කරගන්න. දැන් අපි මේ විදිහට බත් ටිකක් වෙලා තියාගමු. දැන් පුළුවන් ඔයාලට කැමති නම් ගෝව එකතු කරගන්න. ඒ වගේම ලීස් එකතු කරගන්න. ලීස් නම් ගොඩක් වෙලාවට යාළුවනේ අපි අන්තිමේටම දාන්නේ. ලීස් වල හොඳ රස එහෙම තියෙන්නේ අන්තිමේටම දැම්මම තමයි. ඊළඟට හොඳින් බෙදගත්තු චිකන් එකතු කරගන්නවා. චිකන් එකත් ඔයාලට පුළුවන් වෙනම තම්බල අරගෙන බදින්න. මේ විදිහට බෙදගත්තු චිකන් ටිකක් දාලා බත් එක කලම් කරන්න තමයි තියෙන්නේ. ඊළඟට ඒකට මම අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුරු දාගන්නවා. දැන් මම මේ එකතු කරන්නේ සෝයා සෝස්. සෝයා සෝස් මේස දෙකක වගේ ප්‍රමාණයක් එකතු කරගන්න. ඊළඟට කැරමෙල්ස් ටිකක්, ඒ වගේම ගම්බිරිස් ටිකක් දාලා මේ විදිහට හොඳින් කලවම් කරගමු. ඉතින් යාළුවනේ ඔයා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයාලගේ අදහස් අපිට කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම මේ විදිහට ගෙදරදිත් හදලා බලන්න. හරිම රසයි. ඒ වගේම අපිට පිළිසිඳුව පහසුවෙන් මේක හදන්න පුළුවන්. දැන් ලිපේ ගින්දර වැඩි කරලා තමයි මම මේ වෙලාවෙදි තියෙන්නේ. දැන් යාළුවනේ අපේ ෆ්‍රයිඩ් රයිස් එක හදලා ඉවරයි. ඉතින් හොඳට රත් වුණාට පස්සේ බත් ටික ඔයාලට පුළුවන් මේ විදිහට ගන්න. දැන් මේ මම හදලා ඉවරයි. ඔයාලට පේනවා ඇති ලස්සනට ෆ්‍රයිඩ් රයිස් එක තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා try කරන්න. දැන් තියෙන බත් ටික අපිට කෑම මේසෙට පිළියෙල කරන්න.
ඉතින් යාළුවනේ මේ ෆ්‍රයිඩ් රයිස් එකත් එක්ක chili paste එකක් තියෙනවා නම් තවත් පුළුවන් ආගේ කෑම එක රසවත් කරගන්න. එහෙනම් අදට අපි ගිහිල්ලා එන්න ඔබට සුබ දවසක්.